2024 10 වෙනි ප්‍රශ්නේ සරල ප්‍රශ්නයක්. ප්‍රභවයක් නිරීක්ෂකයෙක් දෙසට එනවා. එතකොට නිරීක්ෂකයාට ඇහෙන ශ්‍රවණ සංඛ්‍යාතය. F' සමානයි B ධන හෝ ඍණ EO බෙදීම V ධන හෝ ඍණ VS වාරයක් F naught. නිරීක්ෂකයා දෙසට එනවා නම් සංඛ්‍යාතය වැඩි වෙන්න ඕනේ. නිරීක්ෂකයා අචලයි. ඒ නිසා B බෙදීම V ඍණ ප්‍රභවයේ නිරීක්ෂකයා දෙසට එන හින්දා සංඛ්‍යාතය වැඩි වෙලා ඇහෙන්න ඕන. සංඛ්‍යාතය වැඩි වෙලා ඇහෙන්න නම් මේ අනුපාතයේ හරය කුඩා වෙන්න ඕන. එතකොට V ඍණ ES වාරයක් F naught. V වාතීය ධ්වනි ප්‍රවේගය V ඍණ 0.9යි ප්‍රභවයේ ප්‍රවේගය නිරීක්ෂකයා දෙසට වාරයක් ජන්ම සංඛ්‍යාතය 1000යි, ඒ නිසා 10,000යි හර්ට්ස්.